Hi guys. මට හොඳ ප්‍රතිචාරයක් ලැබුණා මම ඉනිෂියලි කරපු වීඩියෝ දෙකට. ඉතින් මම හිතුවා දැන් ගොඩක් අය අහනවා මේ වෙල්ස්ක්‍රිප්ට් සොලියුෂන් එකේ පරමාර්ථය මොකද්ද, මොන වගේ දේවල්ද මම බලාපොරොත්තු වෙන්නේ මේ YouTube account එක හරහා, එහෙම නැත්නම් මේ ව්‍යාපාරය හරහා මම මොනවාද ඔයගොල්ලන්ට දෙන්න බලාපොරොත්තු වෙන දේවල්. ඇත්තෙන්ම මගේ ටැග්ලයින් එක ආපහු බැලුවොත් ඔයගොල්ලන්ට තේරෙනවා මගේ ටැග්ලයින් එකෙන් කියන්නේ wealth meets community and strategy. එහෙම නැත්නම් wealth meets strategy and community. So basically එතනදී මම අදහස් කරන්නේ wealth එක කොහොමද අපි මිනිස්සු එහෙම නැත්නම් community එකේ තියෙන wealth එක grow කරන්නේ කොහොමද, විශේෂයෙන්ම සුළු පරිමාණ එහෙම නැත්නම් මධ්‍යම පරිමාණ ව්‍යාපාරිකයන්ට යම්කිසි ව්‍යාපාර දැනුමක්, විශේෂයෙන් මම ඉගෙන ගත්ත දේ සහ මම අවුරුදු 30ක එක්ස්පීරියන්ස් තියෙන චාටර්ඩ් ඇකවුන්ටන්ට් කෙනෙක්. සෝ ඒ දේවල් තුලින් කොහොමද මේ යම්කිසි දැනුමක් ලබා දෙන්නේ මේ ග්‍රවුන්ඩ් ලෙවල් එකේ, එහෙම නැත්නම් සුළු පරිමාණයෙන් ඉතාමත් මූලික අවදියේ ව්‍යාපාර කරගෙන යන අයට යම්කිසි අවබෝධයක් ලැබෙන විදියට ව්‍යාපාර සිද්ධාන්ත, නීති රීති, මූලික කරුණු, ප්‍රතිපත්ති ඒ වගේ දේවල් වල යම්කිසි අවබෝධයක් ලබා දීම තුලින් ලබා දෙන අතර ඒගොල්ලන්ගේ ව්‍යාපාර වර්ධනයට කොහොමද උදව් වෙන්නේ කියන එක. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම අපි හැමෝම දන්නවා බ්‍රේක් ඊවන් පොයින්ට් කියන එක. බ්‍රේක් ඊවන් පොයින්ට් එක කියන ව්‍යාපාර සිද්ධාන්තය අපි අධ්‍යාපනය කරනකොටත් අපි ව්‍යාපාර කළමනාකරණය කරනකොටත් හොඳටම අවබෝධයක් ලබාගෙන තියෙන දේවල්. මම මේ අවස්ථාවක් කරගන්නවා ඔයගොල්ලන්ට ස්තුති කරන්න, විශේෂයෙන් ඔයගොල්ලෝ දීපු කමෙන්ට්ස් වලට. අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ ඒවෙන් මම ගොඩක් ධෛර්යමත් වෙනවා. ඉතින් පුළුවන් තරම් මගේ අඩුපාඩු මොන හරි තියෙනවා නම් මේක සාර්ථක කරගන්න, මේ දැනුම් ෂෙයා කර ගැනීමේ මගේ කර්තව්‍යය සාර්ථක කරගන්න ඔයගොල්ලෝ හැමතිස්සෙම මට ඔයගොල්ලන් කමෙන්ට්ස් දෙන්න. මං ඒක අගය කරනවා. මට ඕනේ සම්පත්දායකත්වයක් කරන්න සමාජයට සහ ඊට අමතරව මම මගේ බිස්නස් සොලියුෂන්ස්, ඒ කියන්නේ දැන් වෙල්ස්ක්‍රිප්ට් සොලියුෂන්ස් කියන ආයතනය සමගින් මම ගොඩක් වෙලාවට කන්සල්ටන්සි ප්‍රෝග්‍රෑම්ස්, ඒ වගේම ටැක්ස් ඇකවුන්ටිං ඇන්ඩ් ඔඩිටිං අසයින්මන්ට්ස් බාර අරගෙන ව්‍යාපාරයක් වශයෙන් ඉදිරියට ගෙන යනවා. එතකොට ඒෙදි ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ කන්ටැක්ට්ස් මට ලබලා දෙන්න පුළුවන්.